hello හැමෝටම මම කුෂාන්. ඔයාලා දෙක තුලා ඉන්නේ healthy life YouTube channel එකත් එක්ක. ඔයාලට අපි ගේන්න බලාපොරොත්තු වෙන්නේ පෝෂිතාය විදියට සෑන්ඩ්විච් එකක් හදා ගන්න ඕනේ විදිය. ඉතින් මේ meal එක හදන හැටි අපි දැන් බලමු. මුලින්ම beetroot එක සුද්ධ කරගන්නවා. ඊට පස්සේ මේ විදියට කැරට් ටික සුද්ධ කරලා ලෑස්ති කරගන්නවා. අපි මේකට ලීක්ස් කොළ ග්‍රෑම් 20ක් විතර, ඒ කියන්නේ කොළ 4ක් වගේ ගන්නවා. ඊට පස්සේ එළවලු ටික මේ විදිහට ග්‍රේට් කරගන්න ඕන. අද අපි මේ මීල් එකට එකතු කරගන්නේ තලපත් මාළු. මේ ටික අපි සෝදලා ලෑස්ති කරගන්න ඕන. අපි මාළු ටික ලුණු ටිකක් දෙහි කෑල්ලක් දාලා තඹ ගන්නවා. healthy tip එක විදිහට වටේ ගේන්නේ brown bread එකයි white bread එකයි තියෙන වෙනස මොකක්ද කියලා. ඇත්තටම brown bread එක ගත්තොත් brown bread එකේ fiber count එක වැඩි. white bread එක ගත්තොත් white bread එකේ fiber count එක අඩුයි, low fiber තමයි තියෙන්නේ. brown bread එක ගත්තොත් ඒකේ complex carbohydrate, protein වගේ දේවල්, nutrition fact එක වැඩි. white bread ගත්තොත් එහෙම නෑ, අඩුයි nutrition fact ඇත්තටම අඩුයි ගොඩක්. brown bread එක ගත්තී refine කරද්දී ඒකේ තියෙන මේ nutrition facts මේ අඩු වෙන්නේ නැහැ. එහෙනම් white bread එකේත් එක්කම ගත්තී ඒකේ තියෙන nutrition facts refine වෙද්දී අඩු වෙනවා. ඒක brown bread එකේ තියෙන calorie count එක ඇත්තටම healthy පැත්තට වැඩි. ඒ වගේම white bread එකේ තියෙන calorie count එක healthy පැත්තට නෑ, bad healthy වගේ තමයි තියෙන්නේ. තඹගත්ත මාළු පොඩි කරගෙන ඒකට අපි grate කරපු එළවලු ටික mix කරගන්නවා. මේ මිශ්‍රණයට අපි ඔලිව් ඔයිල් ටීස්පූන් 1/2ක් එකතු කරලා දෙහි ගම්මිරිස් ලුණු රස පදමට එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට සෑන්ඩ්විච් එක හදා ගන්නවා. මේ වගේ මීල් එකක් ඔයගොල්ලන්ට පහසුවෙන්ම ඕන කෙනෙක්ට ගෙදරදී හදා ගන්න පුළුවන්. මේ මීල් එකේ කැලරි කවුන්ට් එක වැඩි එකක් වුණාට අපේ කලින් වීඩියෝ එකේ අපි ලෝ කැලරි මීල් එකක් හදන විදිය පෙන්නනවා. ඒක මහත කට්ටියන්ට වඩා සුදුසු මීල් එකක්. ඒ වීඩියෝ එක බලන්න ඕන නම් උඩ තියෙන මේ ලින්ක් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බ වෙමු. ඔයාලට හැමෝටම සුබ දවසක්.